සුබ දවසක් වේවා ඔයාලා හැමෝටම. ඉතින් අදත් උදේම වීඩියෝ එකක් කරන්න හිතුවා. උදේම ඇවිල්ලා පැල ටිකට වතුර දාන ගමන් වීඩියෝ එකක් අරන් ආවා ඔයාලට මල් පැකේජ් කිහිපයක් එක්ක. ඔයා කැමති පැකේජ් එකක් තියෙනවා නම් බලලා මට WhatsApp එකට මැසේජ් එකක් දාන්න. පොඩි පැල පැකේජ් කිහිපයක් සහ ගොඩක් අය අහන වර්ග කිහිපයකිනුත් පැකේජ් එකක් තියෙනවා. බලලා මට WhatsApp එකට මැසේජ් එකක් දාන්න. අපි බලමු මොනවද තියෙන්නේ කියලා අද. මේක ටිකක් මල් ආසන්න වගේ පැල පැකේජ් එකක්. මේක ලිලි එකක්. මේකේ නම් මලකුත් තියෙනවා බ්ලැක් එකක්. මේක මිස්ටික් එකක්. ජගුවර් එකක්. මිලියන් ෆ්ලවර් එකක්. ඒ වගේම සිසෝ එකක් තියෙනවා. ඒ පැල හය ඔයාට රුපියල් 3000කට ගන්න පුළුවන්. ඒකේ ටිකක් ලොකු පැල තියෙන්නේ. මේ වර්ග තුනෙන් පැකේජ් එකක් තියෙනවා. මේක සකුරා ලිලා එකක්. ඒකේ පොහොට්ටුවයි මලයි එක්ක මෙන්න මේ ලස්සන පැලේ තියෙනවා. හරිම නිරෝගී පැලයක්. ඒත් එක්කම කාවා එකක් තියෙනවා මෙන්න මේ පොහොට්ටුවත් එක්ක. පොඩි පැලයක් ලොකු කරපු එකක්. චූටි වුණාට කට්මුළුත් ඇවිල්ලා තියෙන්නේ. ඒක සාමාන්‍යයෙන් අඟල් 6ක් වගේ තියෙන්නේ. මේකත් ටිකක් දුර්ලභ එකක්. ටිකක් බ්ලැක් බුල් එක. ඒකෙත් තියෙනවා හොඳ ගහක් මෙන්න මේ විදියට. මේ ගස් තුන ඕන කෙනෙක් ඉන්නවා නම් මට මැසේජ් එකක් දාන්න. බ්ලැක් බුල්, සකුරා ලිලා සහ කාවා. ඒ තුන ඔයාට රුපියල් 6000ට ගන්න පුළුවන්. මෙන්න මේ US brilliant එක තියෙනවා. කැමති කෙනෙක් ඉන්නවා නම් මැසේජ් එකක් දාන්න. මේ මල් පළවෙනි මල දෙවෙනි මලත් ඇවිල්ලා තියෙන්නේ. මෙන්න මේ ගහ ඕන කෙනෙක් ඉන්නවා නම් මැසේජ් එකක් දාන්න. ඒ වගේම 2700 පැකේජ් හොයන කට්ටියට මෙන්න මේ වගේ ලිලි එකක් තියෙනවා. පැලයක් තියෙනවා. පින්ක් බර්ඩ් එකක් තියෙනවා. එකක් තියෙනවා. රොයල් පින්ක් එකක් තියෙනවා. මිලියන් ෆ්ලවර් එකක් තියෙනවා. ඔයාට මේ මං දාපු පැකේජ් වලින් එකක් හරි ඕනේ නම් මගේ WhatsApp number එකට මැසේජ් එකක් දාන්න. කුරියර් කරලා එවන්න පුළුවන්. එහෙමනම් ඔයාලා හැමෝටම සුබ දවසක්. ගිහින් එන්නම්.